මෙම පහන් කනුව ධර්ම දේශනා පවත්වනු ලබන්නේ දේවාලයේගම කන්දේ গিදර පොත්ගුල්ගල ආරණ්‍ය සේනාසන වාසී පූජ්‍ය කටුකුරුන්දී ඥානනන්ද ස්වාමින් වහන්සේ විසිනි. ආජීවෂ්ඨම සීලය සමාදන් වෙන නමස්කාර. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. තුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණ ගමනං සම්පූර්ණං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කිසුනා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පරුසා වාචා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සම්පප්පලාපා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මිච්ඡා ආජීවා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් ආජීවට්ඨනක සීලං ධම්මං සාධිවං සුරක්ෂිතං කත්වා අප්‍රමාදේන සම්පාදේ කම්මං. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. ධම්ම සත්‍ය කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒච රූපූපගා සත්තා ඒච අරූපණ්ඨායිනෝ. නිරෝධං අප්පජානන්තා ආගන්තාරෝ පුනබ්භවං. ඒච රූපේ පරිඤ්ඤාය අරූපේ සුවසංඛිතා. නිරෝධේයේ විමුච්ඡන්ති තේ ජනා මච්චුහායිනෝ. කායේන අමතං ධාතුං පුසයිත්වා නිරූපධින්. උපධිපටිනිසංගං සච්චේකත්වා නාසවෝ. දේසේති සම්මා සම්බුද්ධෝ අශෝකං ප්‍රියදං පදන්ති.
සදහවත් පින්නතුනි අසලපුර පසලසක පොයේ දවසක තිලෝගුරු භාග්‍යවත් සම්මා සම්බුදුරජාන් වහන්සේ ලෝකයා හමුවේ තිබූ චතුරාර්ය සත්‍ය ධර්මය එතෙක් ලෝකයා නොඇසූ විරු වන්දමේ ආශ්චර්යවත් ධර්මයක් දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන ආර්ය සත්‍ය හතරම පදිනම් වෙලා තියෙන්නේ පටිච්ච සමුප්පාද ධර්ම නියාමතාව මතයි. ඒක නිසා අද මේ ඇසළ පොයේ දවසේ අපි අපේ 11 වෙනි පටිච්ච සම්පාද දේශනාවට මාතෘකාව හැටියට නිරෝධ සත්‍ය ඉදිරිපත් කර ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිරෝධ සත්‍ය ලෝකයා එක්ක නොඇසූ විරු එකක් බව ප්‍රකාශ කෙරෙන ගාථා තුනකුයි අපි ඉදිරියට ගත්තේ. ඉතිවෘත්තක පාළියේ තික නිපාතයේ මේ ගාථා තුන හඳුන්වලා දෙන්නේ මෙන්න මෙහිම පාඨයකින්. උත්තං හේතං භගවතා උත්තං අරහතාති මේ සුතං. අරහත් භාග්‍යවතුන් වහන්සේ විසින් මෙසේ වදාරන ලදැයි මා විසින් නැසෙන ලදී. වදාරපු කාරණේ කෙටියෙන් සඳහන් වෙන්නේ රූපෙහි භික්කවේ අරූපා සන්තතරා අරූපෙහි නිරෝධෝ සන්තතරෝති. මහණෙනි රූප තත්ත්වයන්ට වඩා රූප ධානවන්ට වඩා අරූප ධාන ශාන්තිය අරූප ධාන වලට වඩා නිරෝධේ ශාන්තිය. ඊළඟට ප්‍රකාශ වෙනවා කෙටියෙන් මෙන්න මේ ප්‍රමණක් කාරණයක් භාග්‍යතුන් වහන්සේ ප්‍රකාශ කළා. එහිලා මෙසේද කියනු ලැබේ කියලා ඔන්න ඊළඟටයි අර ගාථා තුන දක්වන්නේ. ඒ ගාථා වල අර්ථය අපි බලමු. යේච රූපූපගා සත්තා යේච අරූපට්ඨායිනෝ. රූප ධානවලට එන රූප තත්ත්වවලට රූප භවවලට එළඹෙන යම් සත්‍යෝ වෙද්ද ඒ වගේම යේච අරූපට්ඨායිනෝ අරූප භවයන්හි සංජාසිකන යම් සත්‍යෝ වෙද්ද නිරෝධං අපජානන්ත නිරෝධය තේරුම් නොගැනීම නිසා ආගන්තාරෝ පුනබ්භව නැවත නැවත භවයට පැමිණෙනවා. යේච රූපේ පරිඤ්ඤාය යම් කෙනෙක් රූපයේ තත්ත්වය පිළිසිඳ දැනගත්තා නම් ඒ වගේම අරූපේසු අසංඨිත අරූපයන්හි රඳන්නේ නැත්නම් නිරෝධේ තේ විමුච්ඡanti තේ ජනා මච්ඡායනෝ. ඒවයි නොරඳා යම් කෙනෙක් නිරෝධෙහි විමුක්ත වෙද්ද ඒ සත්‍යයෙන් තමයි ඒ අය තමයි මාර්යා පළවහන්නේ. ඊළඟට කායේන අමතං ධාතුන් තුසෛත්වා නිරූපදීන් උපදීපටි නිස්සද්දං සච්චිකත්වා අනාසවෝ දේශේති සම්මා සම්බුද්ධෝ අසෝකං විරජං පද. කයින් නිරුපදී නම් වූ අමෘත ධාතුව ස්පර්ශ කරලා කායේන අමතං ධාතුන් පුසයිත්වා නිරූපදීන් උපදීපටි නිස්සද්දං සච්චිකත්වා. උපදීපටි නිස්සද්ද කියලා කියන්නේ උපදීන අතහැරීම සාක්ෂාත් කරගෙන අනාශෝ සම්මා සම්බුද්ධජාන වහන්සේ දේශේති සම්මා සම්බුද්ධෝ අසෝකං විරජං පදං. නික්ෂෝකි වූ කෙලෙස් සජස් රහිත වූ ඒ නිර්වාණ තත්ත්වය ප්‍රකාශ කර දේශනා කර ඕකයි ඒ ගාථාවල අදහස්. එතකොට මේ ගාථා වලින් කියවෙන අදහස අපට ඉතාමත්ම පැහැදිලිව ප්‍රකාශ කෙරෙන වටිනා සූත්‍රයක් තමයි දීඝනිකායේ පොට්ටපාද සූත්‍රය. මේ දීඝනිකායේ එන පොට්ටපාද සූත්‍රයේ දී ඒකේ නිදාන කතාව හැටියට දැක්වෙන්නේ මෙහෙමයි. බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාම වැඩ වාසය කරන කාලයක පොට්ටපාද කියන පරිබ්‍රාජකයා සිය ගණන් පරිබ්‍රාජක පිරිසක් එක්ක මල්ලිකා රාමය නමැති ඒ මල්ලිකා දේවිය ඒ අන්‍ය තීර්ථකෙන් සදා තනූ ශාලාවෙහි වාසය කළා. බුදුරජාණන් වහන්සේ එක දවසක් සරත් නුවරට පිණ්ඩපාතයේ ඇතුල් වෙලා කල්මනා කරනවා. සරත් නුවරට පිණ්ඩපාතයේ ඇතුල් වෙන්න දැන් කල් වැඩි, මම යන්න ඕන මේ පොට්ටපාද පරිබ්‍රාජකයන් මල්ලිකාරාමයේ පොට්ටපාද පරිබ්‍රාජක හමු වෙන්න කියලා එම අදහස් කළා. බුදුරජාණන් වහන්සේ ඒ දිශාවට වඩිනකොට පොට්ටපාද පරිබ්‍රාජකයා ඒ වෙන වේලා වෙනකොට බොහෝ තැන්වල ඔහුම සඳහන් වෙනවා යන්නේ තීර්ථකින් පිළිමදව. අර ඒ පරිබ්‍රාජක පිරිස එක්ක ධර්මානුකූල නොවන දෙතිස් කතාවෙන් යුක්තව උස්සඬින් හඬ නගමින් කතාමින් කරමින් හිටියා. පොට්ටපාද පරිබ්‍රාජක ඈතදීම දෙගල භාග්‍යතුන් වහන්සේ වඩිනවා.
taman kipir saya nihan dekala, bahawat ni, nihan de benne, unne bahagia wat, seman kau tu men wahan si, berem kerana, unwahan si nihan dia awat priya kerana kene, nihan dia awat warna kerana kene, kira kiu hamon kipir saat nihan deuna, udra jangan wahan si kene berem kerana, ina kotama potapa de paribra de kya swagatan kila pirigatta, wadin bahagia tu wahan si bohom kali kene, me pette kawe kila usaha asalnya budur jangan sesuatu panwala budur jangan asalnya ada guna tapas di miti asalnya ke indera kita ha budur jangan han si pertapaan peribadi ke ingahan ma pertapaan mang ini bela ini kote obahnya mukadde koi di kata agak diedrahiti itu kote pertapaan peribadi aja no bahan ini bahagia tuan han si iban tu kata awal bahagia tuan han si tahan dulu labane ini kata awal tibi eva yang mana mana matu kau matu kena mukadde itu ang beri kata matu kau Swami ini, ni pahuk dia dawas sulle. Kutu hal sahala nama itu, ekali oye, hand itu, nuh kut, ini dia saman abrahmani, kekutu bela resim, peraturan ini dati bunuh, kutu hal sahala aje. Resim itu saman abrahmani pilih sahtera, mana bermandu, kata awak matuna. Kesehat, abisanya nirudhe kelekian pinnya tu ni, sanya aje hilam atam nirudha, diima kesehat ni kat dekira. Ni matru kah matuna hamah. Nikot terbawa dari mereka tak ageran ni, ni matri mau pat matu naha mana? Atam kini mana mihem kiuwa? Ayat itu apa cie? Kian he itu prate kisi wat neti wai? Sanyaab purushya kutulat atul menne pita menne. Sanyaab atul naha mana? Pudgalaya sanyiwe nama pita naha mana? Asanyiwe nama. Onne kini ika kollati apa matu? Ikut tahu kollati eno nene kih mana wai wenne? Sanyaab purushya kiuwe atme. Ia atme. Atul benua, pita benua. Atul benua wasdawa, ia pudgalaya sanyi benua, pita unahan asanyi benua. Unna ayakollo kiyana abisanya nirodhi. Unni nar tungi ni kollak kiyana. Tungi ni kenek kiyana. Nene emani bihben. Innama bhoam miyas irdimat samana brahmani, mahanubhava sampanna, ke samana brahmani ar pudgalaya tulat sanyi vatul karana, pita karana. Sanyi vatul karana hati, pudgalaya sanyi, pita karana asanyi. Hatir meni kollak kiyana. Nene ikat temani bih. Irdimat maha irdimat maha anubhava sampan dewa tahu minna. Dewa tahu nara pudgalaya ke hita tulata sanyala tulkaram sa. Nyeveno apitakaram sa. Iting menne me kata vahang hiti abastavi bhagyatuni. Me fitwada kiyena mata bhagyatun sripatuna. Bhagyatun haan sripatuna. Me abhisanya nirodhya pilbande pirisidu abodhya keti bhagyatun haan se mata sihyata naguna. Kiela unna ilangitta kilim Prasna idiri patkinna kesedha bhagyatun nuhansa, kesedha swamini abhisanya nirodhe van. Deng budurajan nuhansa ge pilitura pilibandha katantara idiri patkaranna kali, me pinnuntunte aturu karneyak matukaranna, me budurajan nuhansa ge desa nava age imata upakaranna, me yoyen khaale dena mitte, bharadiya yogi chintane ekthara teernatunga tanaka tavi illa. Prasna kerja tanah kita itu, betul betul kita tak cekat pati lah hiti. Ia yang sanya abis tanah ini lah matte mati dia. Jadi ni pun juntahan lagi ya na. Ni ayuge mana kote? Bharate ni sanya na sanya cene utun tak ni sanya cene tak cekat hita ya hiti ya. Alat ini na ni apa? Apa bodhisat Siddharth Kumara abnishkamane kala. Selagi na gie acara itu dina alar kalam udhkaram put. Ini alar kalam. Kena asyarya beri a, apa incanya itu nak kira na, arup dhanat atiye laba menitia. Ayang kat udhkara putte, asyarya beri a, niwasanya, nasanya itu nak kira iya lama arup dhanat atiye laba menitia. Namun mepinat itu nahlat kira na, iya pe bodhisattvaan manse, iya asyarya beri dina tolholovan kote, wajin kipya kat agan kote, iya upam atiye laba agin, iya el asyarya atiye pudat bima, meten niwan naya kila nikmatia. Anne tanu juga apa yang mak kita nanti yang ia yang hiki ekstra akhir naab mengerti anak. Uttara ek nanti prasnya. Ia uttara ek nanti prasnya. Madhum sangi ini pancatya sutra keti insan thangnya. Namun mihna. Sanya rogo, sanya tandu, sanya salang, asanya sammoho. Ietan santang, ietan panietan, yadi dan ni masanya na asanya. Ia keterum. Ia keteruna me sanya mah kardiriya. Sanya rogya, sanya gadat, sanya ura. Namun, anit tetap bangun pun asalnya sama, sanya, benda tiada tulen mohi tetap itu. Itu nisa,
ඒකට අතරමැදි තත්ත්වයක් හැටියට විසඳුම මොකද්ද? නියම සංඥානා සංඥා සංඥාව ඇත්තෙත් නැහැ නැත්තෙත් නැහැ. අපි පහුගිය දේශනාවල මේ පින්නතුන්ට ඒක උපමාව කළේ සීසෝ පැදිල්ලක්. ඕනකොටින්ම කියවතත් ඒ යෝගින් සීසෝ පදිමින් හිටියේ. සංඥාවද අසංඥාවද කියලා. ඔන්නෝම තත්ත්වයක් තීරණ තත්ත්වයකදී බුදුරජාණන් වහන්සේ මේ ඉදිරියේ මේ ප්‍රශ්නේ තිබුණා. ඔන්න එතන ඉඳලා ඉන්න බුදුරජාණන් වහන්සේ පිළිතුරු දෙන ආකාරය බලමු. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන පළමුවෙන්ම පොට්ටපාද. ඒ යම් ශ්‍රමණ බ්‍රාහ්මණයන් කිව්වනම් හේතු අප්‍රත්‍යව හේතු ප්‍රති කිසිවක් නැතිව සංඥාව ඇති වෙන පුරුෂයෙකුට කියලා. එයා මුලම වරද්දගත්. එයා මුලම වරද්දගත්. මොකද හේතුව? ඔන්න බුදුරජාණන් ප්‍රකාශ කරන ධර්මානුකූල නිගමනය. සහේතු හි පොට්ටපාද සප්පච්චය පුරුෂස සංඥා උප්පජ්ජන්ති නිරුද්ධන්ති විනිරුද්ධන්ති. හේතු ප්‍රත්‍ය සහිතව පුරුෂයෙකුට සංඥාව ඇති වෙන්නේ නිරුද්ධ වෙන්නේ. ඔන්න ඊළඟට වටිනා සිද්ධාන්ත මේ පාඩයක් සඳහන් වෙනවා. මේ පින්තුන් එක හොඳට හිතේ දරා ගන්න. නැවත නැවත අර සින්දුවක ධ්‍රුවපදිය වගේ නැවත නැවත බුදුරජාණන් වහන්සේගේ විවරණ ඒ සිද්ධාන්ත මේ පාඩයේ මතුවෙනවා. මොකද්ද? සික්ඛා එක සංඥා උප්පජ්ජන්ති. සික්ඛා එක සංඥා නිරුද්ධන්ති. සික්ඛා එක සංඥා උප්පජ්ජන්ති කියන්නේ ශික්ෂාව තුලින් ශික්ෂණය තුලින් සංඥාව උපදී. ඇතැම් සංඥාව උපදී. ඊළඟට සික්ඛා එක සංඥා නිරුද්ධන්ති. ශික්ෂාව තුලින් නැත්නම් සංඥාව නිරුද්ධ වෙයි. ඔන්න ඒ සිද්ධාන්තය මතු කරලා ඔන්න ඊළඟට බුදුරජාන් වහන්සේ ඒක ස්පුට කිරීමට ඒක ඔප්පු කිරීමට ඔන්න ඊළඟට බුදුරජාන් වහන්සේ ප්‍රකාශ කරන මෙන්න මෙහෙම. කුමක්ද ඒ ශික්ෂාව කෙනෙකුට බුදුරජාන් වහන්සේ ප්‍රකාශ කරනවා. අපි කෙටියෙන් දක්වමු මේ අවශ්‍ය ටික මේ බොහෝතැන් වල සඳහන් වෙන නිසා බුදුරජාන් වහන්සේ ප්‍රකාශ කරනවා. තථාගත සම්මා සම්බුදු කෙනෙක් ලෝකයේ උපදිනවා. භාග්‍යවත් සම්මා සම්බුදු කෙනෙක් උන්වහන්සේ ඉපදිලා දෙවියන් මරුන් බමුන් සහිත මේ ලෝකේ යථා ස්වභාවය අභිඥාවෙන් ප්‍රත්‍යක්ෂ කර දැන පදාරලා මුලමදාවේ යහපත් වූ ධර්මයක් දේශනා කරනවා. ඒ දේශනාව අහනවා යම්කිසි ගෘහපතියෙක් හෝ ගෘහපති පුත්‍රයෙක් අහල ශ්‍රද්ධාව ඇති කරගන්නවා. ශ්‍රද්ධාව ඇති කරගෙන සාධනීය පැවිදි වෙනවා. සාධනීය පැවිදි වෙලා සීල සම්පන්න වෙනවා. ඉන්ද්‍රිය සංවරයෙන් යුක්ත වෙනවා. සති සම්පජඤ්ඤයෙන් යුක්ත වෙනවා. සන්තුප්ති කියලා කියන ඒ ගුණයෙන් යුක්ත වෙනවා. එහෙම යුක්ත විවේකයට ගිහිල්ලා තමන්ගේ හිත අභිජ්ජා ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුච්ච පීචිකිච්ඡා කියන නීවරණ ධර්මයන් නිසිතමු දාගන්නවා. අභිජ්ජා කියලා කියන්නේ කාමච්ඡන්දේ හැටියට සමාර්ථයෙන් වල දැක්වෙනවා. ඉතින් මෙන්න මේ නීවරණ ධර්මයන් නිසිත පිරිසුදු කරගන්නවා. පිරිසුදු කරගෙන ඊළඟට අන්නර ඒසන්පත්ව ඊළඟට සඳහන් වෙන්නේ මේ නීවරණයන් ඔන්න එතන ඉඳලාම තියෙන පටිච්චසමුප්පාදයේ ක්‍රියාත්මක වෙන හැටි මේ පිනුතුට බලා ගන්න පුළුවන්. ඒ ධානයට ලං වෙන ආකාරය මේ විදිහටයි සඳහන් මේ ධර්මයේ. ඒ භික්ෂුව තමා තුළ නීවරණයන් ප්‍රහීන වූ බව ඒ ප්‍රත්‍යවේක්ෂා කළ බලනකොට හිතලා බලනකොට ප්‍රමෝදයක් ඇති දැඩි සතුටක් ඇති. ඒ දැඩි සතුට සංසුන් කරගෙන ප්‍රීතියකට හරව ගන්නවා. ප්‍රීතිය ඇති සිතෙහි කය සංසුන් වෙනවා. ප්‍රීතිමත් සිත ඇති නිසා සංසුන් වෙන කය තුළින් සියුම් සුවයක් විඳිනවා. ඒ සුවය තුළ සිත සමාධිමත් වෙනවා. එතකොට ඊළඟට ඒ භික්ෂුව පිළිබඳව බුදුරජාණන්සේ ප්‍රකාශ කරන්නේ මෙහෙම. ඒ භික්ෂුව කාමයන්ගෙනුත් අකුසල ධර්මයන්ගෙනුත් සිත මුදාගෙන විචාරක විචාර සහිත විවේකයෙන් හටගත් පීතිසුඛය ඇති ප්‍රථම ධ්‍යානයට පැමිණ වාසය කරනවා. ඔන්න එතෙන්දී අර ආයත්තන සිද්ධාන්තය මතු කරන බුදුරජාණන් වහන්සේ ඒ භික්ෂුවගේ කලින් යම් කාම සංඥාවක් තිබුණා නම් එය විරුද්ධ වුණා අර ශික්ෂණය තුලින්. ඒ වෙනුවට විවේකජ පීතිසුඛ සුකුම සත්‍ය සංඥා කියලා කියන ප්‍රථම ධ්‍යානයට අයිති ඒ කාමයන්ගේ නිවත් වීම කියලා කියන විවේකයෙන් හටගත් ප්‍රීතිය සුඛය ඇති සියුම් සත්‍ය සංඥාව ඇති කියලා කියන සංඥාව ඒ භික්ෂුව තුළ තියෙනවා. ඔන්න ආයිතහවුරු කරන බුදුරජාණන් වහන්සේ අර පාඩේ ඒවම්පි සික්ඛා ඒකා සංඥා උප්පජ්ජන්ති සික්ඛා ඒකා සංඥා නේද. මෙසේම මෙන්න මේ පොට්ටපාද මේ විදිහට තමයි ශික්ෂාවේ නැතම් සංඥාව උපදින්නේ නැතම් සංඥාව නිරුද්ධ වෙන්නේ. ඔන්න ඊළඟට දෙවෙනි ධ්‍යානයට යන්න ඇති කෙටියෙන් සලකා ගන්න මේ පින්නතුන්. එතකොට ඊළඟට කියන්නේ කොටිකුත් සඳහන්මයි කියලාත් ඇති ඊළඟ ඒක ගොරෝසු පැත්ත ඒ ප්‍රථම ධානය නැවත නැවත පුරුදු කරනකොට ඒ යෝගියාට තේරෙනවා එතෙන් මඟ අංග ගොරෝසු රල් හැටියට ඒව තමයි ඔන්න පළමුවෙන්ම විතක්ක විචාර. ඒක නිසායි දෙවෙනි ධානයේදී කරන්නේ විතක්ක විචාර සංසිඳීමෙන් ඒ වෙනුවට සමාධියෙන් හටගත් ප්‍රීති සුඛයක් මතු කරගන්නවා. එතකොට ඒ භික්ෂුව පිළිබඳව බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ ඒ භික්ෂුවට කලින් තිබුණ විවේකජ ප්‍රීති සුඛ සුඛම සත්‍ය සංඥා කියන එක විවේකයෙන් හටගත් ප්‍රීති සුඛය ඇති ප්‍රථම ඥාන පිළිබඳ සංඥාව නිරුද්ධ වෙනවා. ඒ වෙනුවට සමාධියෙන් හටගත් සමාධිජ ප්‍රීති සුඛං සුඛම සත්‍ය සංඥා සමාධියෙන් හටගත් ප්‍රීති සුඛය පිළිබඳ සියුම් සංඥාවක් තියෙනවා. ඒවම්පි සික්ඛා උප්පඤ්ඤන්ති ඒවම්පි සික්ඛා නිරුද්ධ වෙනවා.
මේ විදිහටයි එක ශික්ෂාවක ශික්ෂාවකින් එක තත්ත්වයක් එක සංඥා මට්ටමක් ඇතහැරින්නේ එක සංඥා මට්ටමකටපත් වෙන්නේ. ඔන්නෝම කියලා ඔන්න ඊළඟට තුන්වෙනි ධ්‍යානෙ. ඒකෙදිත් කෙටියෙන් සලකා ගන්න. එතෙන්දි තියෙන්නේ ඒ වික්ෂුවට තේරෙනවා ප්‍රීතිය කියන එකත් ඒකත් ගොරෝසු වැඩි. එතකොට ඊළඟට ඒ ප්‍රීතිය ඉවත් කිරීමෙන් ඊළඟට එතන කියන්නේ උපේක්ෂාසුක. අමුති විදිහේ උපේක්ෂාසුකයක් නිදිනවා තුන්වෙනි ධ්‍යාන අවස්ථාවේ. එතකොට ඒ වික්ෂුව පිළිබඳව කියනවා ඒ උපේක්ෂාසුක උපේක්ෂාසුක සුකුම සත්‍ය සංඥා. අර කලින් තිබුණ සමාධිච ප්‍රීතිසුක සුකුම සත්‍ය සංඥාව නැති වෙනවා. ඒ වෙනුවට ඒක නිරුද්ධ වෙනවා. ඒ වෙනුවට උපේක්ෂාසුක සුකුම සත්‍ය සංඥා කියන ත්‍ෘතිය ධ්‍යානෙට අයිති ඒ සංඥාව ඒ වික්ෂුවට ඇති වෙනවා. ඒ සංඥාව ඇති වෙනවා ඒ පිළිබඳව සංඥා වෙනවා. ඒක දැනගන්න. ඔන්න ඊළඟට කියනවා ඒ ත්‍ෘතිය ධ්‍යානයේ තියෙන ඒ සැප දුක දුක් දුම්නස් ඔක්කොම ඉවත් කරලා ඉතාමත්ම සීකත් වඩා සියුම් වූ අදුක්කමසුක අදුක්කමසුක සත්‍ය සංඥා ඒකම සුපර ගන්න චතුර්ථ ධ්‍යාන අවස්ථාව. ඒ වික්ෂුව පිළිබඳව කියවෙන්නේ අර කලින් තිබුණ උපේක්ෂාසුක සුගම සත්‍ය සංඥාව නිරුද්ධ වෙනවා. ඒ වෙනුවට අදුක්කමසුක නොදුක් නොසුව සියුම් සත්‍ය සංඥාව ඇති වෙනවා. ඔන්න එතකොට ඒ වෙනකොට හතරවෙනි ධ්‍යානෙට ඇවිල්ලා. ඔන්න ඊළඟට ඒ රූප ධ්‍යාන ඔන්න රූප ධ්‍යාන සමතික්‍රමණය කරන හැටි ඊළඟට දැක්කිනවා. ඒ වික්ෂුව රූප සංඥාවන් ඉක්ම වීමෙන් රූප සංඥාවත් එක්ක යන පටිඝ සංඥාව කෙලවර කිරීමෙන් ඒ එක්කම යන නානත්ත්ව සංඥාව විවිධත්වය පිළිබඳ සංඥාව මෙනෙහි නොකිරීමෙන් අනන්ත ආකාශය ආකාශය අනන්තයි ආකාශය අනන්තයි කියන ඒ නිමිත්තාරගත්තු ආකාශ අනන්තායතන සමාපත්තියට සම්බන්ධයි. එතකොට ඒ වික්ෂුව පිළිබඳව තියෙන ධර්මතාව පටිච්චසමුප්පාද ධර්මයන් දක්වන ඒ වික්ෂුවට කලින් තිබුණු රූප සංඥාව නිරුද්ධයි. ඒ වෙනුවට ආකාසානංචායතන සුකුම සත්‍ය සංඥා ආකාසානංචායතන පිළිබඳ සියුම් සත්‍ය සංඥාවක් ඒ වික්ෂුවට ඒ වෙනුවට ඇති වෙනවා. ඊළඟට එතන ඉඳලා ඔන්න ඊළඟට ඒ අරූප ධ්‍යාන වශයෙන් තියෙන පරිමිනේක ඊළඟට කියවෙනවා ඒ වික්ෂුව ඒ ආකාසානංචායතන ඒකත් ඉක්මවලා ඒ ආකාශයට යොමුණු විඥාණය අනන්තයි කියලා විඥානං ඡායතනයටපත් වෙනවා. පත් වුණාම ඒ වික්ෂය පිළිබඳව වෙනස දක්වන්නේ කලින් තිබුණ ආකාශානංචායතන සුගුණ සත්‍ය සංඥා සිං සත්‍ය සංඥාව නිරුද්ධ වෙනවා. ඒ වෙනුවට අන්න අර විඥානං ඡායතන සුගුණ සත්‍ය සංඥාව මත වෙනවා. ඒවම් පිටත් දුහාමතුරු පෙන්වනා ආතත් ඒවම් පිසික්ඛායක උපජ්ජන්ති ඒවම් පිසික්ඛාන විඥාන. එසේ මෙන්න මේ විදිහට පොද්දපාද ශික්ෂාවෙන් එක් සංඥා මට්ටමක් නිරුද්ධ නේතපදීන කියලා ඒ දෙට ඊළඟට ඔන්න ඊළඟට එන අමුතු අවස්ථාවක්. ඊළඟට මේ ඒ භික්ෂුව විඥානං ඡායතනක් ඉක්මවල කිසිවක් නැත කියලා කියන නත්තිකින් කියන ඒක නිමිත්ත කරගෙන ඉතාමත්ම සියුම් වූ ආකින්චඤ්ඤාසනයට පත් වෙන සමාපස්තියට පත් වෙන. ඒ භික්ෂුව පිළිබඳව මෙන්න මෙහිමයි සඳහන් වෙන්නේ. කලින් තිබුණ විඥානං ඡායතන සුකුම සත්‍ය සංඥාව නිරුද්ධයි. ඒ වෙනුවට ආකින්චඤ්ඤාසන ය පිළිබඳ සුකුම සත්‍ය සංඥාව භික්ෂුවට ඇති වෙන අර ශික්ෂාව තුල ඔන්න එතන ඉඳලා තියෙන අමුතුම සම්දිස්ථානයක් එක. කෙටියෙන් සඳහන් කරොත් දැන් පින්වතුන් අහලත් ඇති අන්න දැන් ඔය අරූප ධ්‍යාන නේව සංඥානා සංඥායතන තිබුණාට මොකද? ඒක සියුම් වැඩි විදර්ශනාවට පාදක කරගන්න. ඒක නිසා නමුත් ආකින්චඤ්ඤායතන තමයි මධ්‍යස්ථානය. එතන ඉඳලයි නේව සංඥානා සංඥායතන අදිෂ්ඨාන කරන්නේ කරනවනම් එහෙම නැත්නම් නිරෝධයටපත් වෙන්නේ. ඔන්න එතකොට නේව සංඥානා සංඥායතනේ ඒ සීසෝ පැදිල්ල වෙනුවට මේ භික්ෂුව කරන ඒ චින්තනයේ තාමත්ම වටිනවා. හොඳට මතක තියාගන්න. මේ භික්ෂුව එතකොට මේ අපි මේ ශාසනය යන භික්ෂුව යෝගින් වගේ මේ භික්ෂුව ඔන්නයට කල්පනා කරනවා. මෙහෙම. යාකින් සංඥායතන සංඥා දක්වලා තියෙන ශාසනයේ සංඥාද්ද කියලා. මොකද ලෞකික සංඥාවල කෙරවලයි. නත්තිකින්චි ඒක තමයි ලෞකික සංඥාවල කෙරව. එතකොට ඒකට ඒ සංඥාද්ද නාමය ලැබෙනවා. ඔන්න සංඥාග්ගේ සිටියා වූ ඒ භික්ෂුවට මෙන්න මෙහෙම හිතෙනවා. හිතවිල්ලක් ඇති වෙනවා. චේතේ මානස මේ පාපියෝ අචේතන මානස මේ සෙයියෝ මේ චේතනා ඇතිවීම මහ කරදරයක්. චේතනා නොනැති තැනම හොඳයි කියලා යන්චේ මම ඉදින් චේතනා අභිසංස්කාර ඇති කරනවා නම් චේතනාවත් සංස්කාරයක් නේ. චේතනා සංස්කාර ඇති කර ගන්නවා නම් මේ ඇති වුණු සියුම් සංඥාව නිරුද්ධ වෙනවා. ඒ වෙනුවට ඕලාරික ගොරෝසු සංඥා ඇති වෙන්න පුළුවන්. ඒක නිසා ඔන්න කල්පනා කරන තීරණයක් ගන්නවා අදිෂ්ඨානයක් ඇති කර ගන්නවා. යන්න උනාහ නැකේ චේතේ යන් නාභිසංකරින්න. මම චේතනා අභිසංස්කාර නූපතුව ගන්නෙම් නම් යෙහි කියලා හිතලා සාමාන්‍ය කෙනෙකුට කරන්න බැරි දෙයක් ඒ අවස්ථාවේ කරනවා. ඒ ඊටාම සියුම් සංඥා තත්ත්වය නිසා
so nekheva cheteti nadi sanskaroti ema bhikshuwa chetana karan athi karanne gattit ne abhisanskarne karannet ne etekota mokadda wenney onna putra janasa pinnikuno e bhikshuwata ara kayin thibuna akinchanyayana sanyava niruddha una e wenota vena sanyavak matune ne e wenota mokadda une so nirodham pusati e bhikshuwa nirodhe sparsha karana anne etekota una e vistara ivara kala buddha hakulu wala dakwanne putra janawase menne me wakin Ewan pipotta pada anupubbadi sanya nirodha sampajana samapatti hoti mahadiga vakya eka vigraha karala therum karanna wenawa meseya potta pada anupubbadi sanya nirodha sampajana samapattiya wenne anupubba kiyanne anupiliwenne abhisanya kiyanne api kiyuwa e sanyada usas mattam anupubbadi sanya nirodha eka nirodha kirima pilibanda sampajana samapatti sampajanyen yukthawa karana samvedima siduwanne me aakarayata me anupubba kiyana wacana gena පොඩි අටුවාවක් දුන්නොත් මේ අවස්ථාවේ දැන් මේ ශාසනයේ තාම වටිනා වචනයක් ප්‍රතිපදාව පිළිබඳව අනුකුබ්බ කියන එක දැන් තැන් වල දැක්වලා තියෙන මේ පිණිතුන් අහලා ඇති අනුකුබ්බ සික්ඛා අනුකුබ්බ කිරියා අනුකුබ්බ ප්‍රතිපදා මේ ශාසනය තුල තියෙන්නේ අනුපිළිවෙලින් යන ශික්ෂණයක් අනුපිළිවෙලින් යන ක්‍රියා ප්‍රතිපාදියක් අනුපිළිවෙලින් යන ප්‍රතිපදාවක් ඒකට අනුකුබ්බ කියන වචනය තුල තියෙන ප්‍රතිසම්පාද ඉතල බලන්න පඩි පෙළක් ගැන එකින් එකට එකින් එකට ඒක නෙවෙයි අනුකුබ්බ ඉතින් ඔන්න ඔන අනුකුබ්බාදි සංඥා ඒකෙන් නිරෝධ ඒ නිරෝධය ඒ විදිහට අනුපිළිවෙලින් ගිහිල්ලා අන්න අර අර මහා පුදුම විදියේ දැන් මේ පින්වතුන්ට අපි කියාපු ඩිංගකුත් මතක් කළොත් ඒක මේ සූත්‍රයේ නැතත් මේ ඇතැම් පින්වතුන් දන්නවා අපි අර නාම ධර්ම ගැන කියනකොට වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර ගැන කිව්වයි කියලා දැන් මේ සංඥාවේ මේ වේදනා සංඥා වේදෙත් නිරෝධයනේ ඒකට වේදනා සංඥා වලින් නිරුද්ධ වෙන එකට මේගොල්ලන්ට ප්‍රශ්නයක් උනේ අන්න සංඥාව අතාරින්න බය මුලාවට ඇති කියලා හේතුව මොකද සංස්කාරයේ ඉල්ලලා හිටිය නිසා ඒ සංස්කාරයේ හඳුන්වන්නේ එතෙන්දී චේතනා නම් අන්න ඒකයි මෙතන කියන්නේ ඒකට අර භික්ෂුව ගත්ත ඒ තියෙන ඇතුළේ මට චේතනා ඕනේ නැහැ සංස්කාර ඕනේ නැහැ කියලා හිතුව තුන ඊහාට වෙන්නේ මොකද්ද නිරෝධිය ස්පර්ශ කරන රූපය ඔක්කොම ගිහිල්ලා ඉවරයි ඔන්න ඒකට හිතාගන්න නාම ධර්ම අනු ඒ ඩිංග හිතාගන්න ඔක දිගට දිගට කියන්න බෑ ඉවරන ඒ ටික තවන්ගත් සූත්‍රයේ තියෙන නිසා අන්න ඒ ඩිංග හිතාගන්න ඒකට මේක මහා පුදුම විදිහේ ශාසනයේ දැන් අනික එතෙක් තිබුණු ඒ යෝගීන්ගේ දර්ශනයත් අපේ බෞද්ධ දර්ශනයත් මධ්‍යම ප්‍රතිපදාත්මක පරිසම්පාදයේ උඩයන් දර්ශනයත් අතර වෙනස ওই ඩිංගෙන් වටහා ගන්න ඔන්න ඒකට ඒ විදිහට ප්‍රකාශ කරහම අහනවා ඒක ප්‍රකාශ කළේ බුදුරජාන් වහන්සේ පොට්ටපාද මේ වගේ අනුපුබ්බාදි සංඥා නිරෝධ සම්පජාන සමාපත්තිය කලින් අහලා තියෙනවද නැත්නම් ඔන්න ඒක කිව්වට පස්සේ ඊළඟ පොට්ටපාදතාව ප්‍රශ්න කිහිපයක් මතු කරනවා ඉතින් ඒක අපි මතු කරන්න ඉදිරිපත් කරන්න බලමු පරිමෙන් මම අහන ප්‍රශ්නය ස්වාමීනි එක සංඥාග්ගියක්ද තියෙන්නේ සංඥාග්ග කීපයක්ද නේද සංඥාග්ගියක් ගැන කිව්වනේ සංඥාවන්ගේ කෙලවරක්ද බුදුරජාණන් වහන්සේ කියනවා එක සංඥාග්ගියක්ද තියෙන්නේ සංඥා කෙලවරක්ද තියෙන්නේ එහෙම නැත්නම් සංඥා කෙලවර කීපයක් තියෙනවා බුදුරජාණන් වහන්සේ අමුතු පිළිතුරක් දෙන්නේ එක සංඥාග්ගියකුත් තියෙනවා සංඥාග්ග කීපයකුත් තියෙනවා ඔන්න එතකොට පොට්ටපාදාන කිසේක භාග්‍යතුන් වහන්සේනේ ඒ එක සංඥාග්ගියකුත් සංඥාග්ග කීපයකුත් තියෙනවා එතකොට බුදුරජාණන් වහන්සේ එක්තරා කෙටි පාඩයක් සඳහන් කරන ඒක ඇත්ත වශයෙන් අටුවාවලටත් ගැටලුවක් පොට්ටපාදී යම් යම් ආකාරයක නිරෝධය ස්පර්ශ කරද්දී අන්නේ ඒ ආකාරයෙන් සංඥාවක් තියෙනවා. ඔක තේරුම් ගන්න වෙන්නේ මෙහෙම අපිට වැටෙන හැටියට. දැන් ධර්මයේ දක්වනවා ජාවතා සංඥා සමාපatti තාවතා අඤ්ඤාපත්තියදෝ. ඒ කියන්නේ යම් තාක් සංඥා සමාපatti තිබෙනවා නම් ඒ තුලින් පුළුවන් අඤ්ඤා කියලා කියන්නේ අරහත්ත්වයට ඒ විනිවිද විදර්ශනාව යොදලා නිරෝධයට යන්න නිවන් ලබන්න. ඒක නිසායි මේ කිව්වේ. එතකොට මේ කියාපු අනුපිළිවෙලින් යන නිරෝධිය පමණක් සංඥාග්ගේ පමණක් නෙවෙයි. එක්ක ඥානය තුලින් උනස් පුළුවන්. අර කියාපු ඒ සංඥා කෙලවර කරන්න අර චේතනා අபிසංස්කාර නැතිදල. ඒකයි වෙන්නේ. ඒක අදහස් ගන්න තියෙන්නේ. ඉතින් ඔය ඊළඟට තව දෙවෙනි ප්‍රශ්නයක් අහනවා. පොට්ටපාද. ඒක කිව්වට පස්සේ. ස්වාමී මේ සංඥාව පළමුවෙන් ඇති වෙනවද? ඥානිය පසුවේ ඇති වෙනවද? එහෙම නැත්නම් ඥානිය මුලදී ඇති වෙලා සංඥාව පසු වෙනවද? එහෙම නැත්නම් මේ දෙක එකට ඇතිනවද මේ එක දෙකට හට ගන්නවද ඒ කියන්නේ සංඥාවද පළමුවෙන් ඇති වෙන්නේ ඥානීය පසුවද එහෙම නැත්නම් ඥානීය පසු පළමුවෙන් තේ සංඥා පසුවද නැත්නම් දෙකම එක විදද එතකොට බුදුරජාණන්සේ ප්‍රකාශ කරනවා කෙලිම ප්‍රකාශ කරනවා පොට්ටපාද සංඥාව පළමුවෙන් ඇති වෙන්නේ ඥානීය පසුවයි ඇති වෙන්නේ සංඥාව හට ගැනීම තුලින් ඥානයක් ඇති වෙන්නේ ඒ වික්ෂය තේරුම් ගන්න ඕන එතනක් පටිච්චසමුප්පාද ධර්මතාවක් තියෙන බව සංයුප්පාදා කෝපණ ඥානුප්ප සඤ්ඤාව හට ගැනීමේ මට ඒ පිළිබඳ ඥානයක් ආවේ මෙතනත් අටුවාවේ කොටිම කියදොත් ආචාර්ය මට කීපයක් දක්වන මේ සියුම් පාඨය එතන අපට නම් තේරෙන හැටියට කියන්න තියෙන්නේ මෙහෙමයි
අතීතයේ තිබුණ බ්‍රාහ්මණ යෝගීන්ගේ තිබුණ ප්‍රශ්නේ මොකද්ද? සංඥාව ගුප්ත දෙයක් හැටියට හිතාගත්තා. එක්ක ආත්මය කිව්වා, එක්ක නැත්නම් කවුරුත් ඇතුල් කෙනෙක් දෙයක් කියලා හිතුවා. ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ දැන් මෙන්න මේ සූත්‍රයේ තවත් වටිනා වචනයක් සඳහන් වෙනවා. යම් අවස්ථාවක භික්ෂුවක් සකසන්නේ කියලා කියන්නේ. තමන්ගේ සංඥාව ඒකේ වෙන්නේ සති සම්බුද්ධ මෙන්න කියන්නේ සම්පජාන කියලා. ඒකට මුල ඉඳලා මෙයන්නේ සති සම්පජාන්නේ තුලා. ගණිතාර ගුඩ සංකල්ප වලට ආත්ම වලට තැනක් නැහැ. ඒ වෙනුවට මොහොතින් මොහත අර පටිච්ච සමුප්පාදය අනුව යන්නේ කියන එක තේරෙනවා. මෙතන ග්‍රහණය කරන්න දෙයක් නැහැ. පරිපලක් නැගින්න වගේ. අන්න ඒකයි ඒකයි එතකොට ඒක. ඒ සංඥාව සහ ඥානය පිළිබඳ කතාන්තරයේ තියෙන්නේ. ඒ දැන් හැම විගතම තියෙනවා ඒ සූත්‍රයේ. දැන් මේ පින්වත්න්ට දැනගන්න ඕන පළවෙනි එක ගැන කිව්වේ විවේකජ පීති සුඛ සුකුම සත්‍ය සංඥාවෝති විවේකජ පීති සුඛ සුකුම සත්‍ය සංඥාවෝති ඔය වචන දෙකම බුදුහාමුදුරේ දෙනවා සංඥා සහ සංඥා කියන දෙක. ඒ කියන්නේ සංඥාව ඇති වුණා සංඥාව ඇති වුණ බව දැන ගැනීම තමයි සංඥා කියන්නේ. ඔන්න ඕකයි ඔය එතකොට ඥානිය ඇති වෙන්නේ. දැන් සංඥාව ඇති වුණා සංඥාව ඇති වුණ බව නොදැනීම නෙමෙයි. ඒක සම්පජඤ්ඤය තියෙන නිසා දැනගන්නවා. ඒකයි මෙතන කියන ඥාන. නමුත් මේක නොයෙකුත් විදිහට අටුවාවේ එක එක විද්‍යා ආචාර්ය මත දක්වන ඒ වගේ නිකින් දුරට යන්න ඕනේ නෑ මේ හැටි. ඔන්න එතකොට ඒ ප්‍රශ්නෙත් ඇහුවා. එතنين ඉවර නෑ පොට්ටපාදගේ ප්‍රශ්න. ඊළඟට අහන ඊට වැඩි දරයන් ප්‍රශ්න. ස්වාමිනි මේ සංඥාව පුරුෂයෙකුගේ ආත්මයද එහෙම නැත්නම් සංඥා වෙනගත්ද ආත්මය වෙන එකක්ද කියන එකද නියම தත්ති. උතෝය ගැටළු ප්‍රශ්නයක් ඔය නීතිඥ වහනවා. ඒ කියන්නේ සංඥා පුරුෂයෙකුගේ ආත්මයද එහෙම නැත්නම් සංඥා වෙන එකක්ද ආත්මය වෙන එකක්ද? කොහෙවත් නැති ආත්මයක් මේ ඇතුළට අරගෙන. අර පුරුදු මොකද ඒ සාම සත්‍යජීත්‍ය තියෙනුනේ. මේ බුත් සාත්මයක් ගැන කියුණේ නැහනේ. ඉතින් ඒකයි මේ බුදුරජාණන් සිද්ධිපත් කරන ප්‍රශ්නය. ඉබඳු ප්‍රශ්න හරි උපතෝ කෝටික වගේ ඒ ප්‍රශ්න වලට කෙලින් උත්තර දෙන්න ගියොත් අමාරුයි වැටෙනවා. ටිකකට හිතන්න පොඩි නිදර්ශනයක් කලින්ට අපි කියාපු එක. කිසිදාක මත්තෙන් නොබිව්ව සියදුරෙත් උසාවියේදී මේ නීතිඥයාට ඕනකම තියෙනවා. මෙයා මත්තෙන් පියව කෙනෙක් හැටියට. කෙටියෙන් උත්තර දෙන්න කෙලින් ඔව් හෝ නැහැ හෝ කියන්න කියලා මිනිහගෙන් අහනවා. කිස්මතා දැන් මත්තෙන් තාමත් මත්තෙන් බොනවද? එහෙම නැත්නම් මත්තෙන් බිම නවත්තල. ඔකට ඔව් කිව්වත් නැහැ කිව්වත් අමාරු වෙනවා. යන්නේ වගේ ප්‍රශ්නයක් මේ බුදුරජාණන් සම්මුතිය තිබේ. එතකොට බුදුරජාණන්සේ ප්‍රශ්නෙට අහුන්නේ නැහැ. ඒ වෙනුවට මොකද්ද කළේ? හරි පුදුම වැඩක් එතනදී බුදුරජාණන්සේ කළේ. කුමක්ද පොට්ටපාදු ආත්මය කියන්නේ? මම ආත්මය කියන වචනේ කිව්වනේ. එතකොට බුදුරජාණන්සේ ඒකට දෙන්නේ නැහැ නිර්වචනයක්. ඒ බුදුරජාණන්සේට ආත්ම සංකල්පයක් නැහැ. ඔය අරගද්දූප ආදී සූත්‍රවල බුදුරජාණන්සේ ප්‍රකාශ කරන ආත්මය කියන සංකල්පය කේවල පරිපූර්ණ බාලදම්ම තනිකර මෝඩ අදහසක් කියන්නේ. මේ ලෝකයේ ඉල්බිලයි කියන බුදුරජාණන්සේට ආත්ම කතාවක් නේ මේ පොට්ටපාදයි. ඒක අටුවා විතරට වඩා බරපතල මේ පොට්ටපාද පරිද්දාදිකට සමහරට ගැරහීමක් වෙන උපමාවකුත් දෙනවා අටුවා ආචාර්යන් වහන්සේලා. හරියට ඒක අපි කියන්නේ ඌරෙක් අරගෙන හොඳට සරසලා නාවලා සුවඳ අවිනොන් කළා මෙකලාට පස්සේ ඌරා ආයිමත් ගිහිල්ලා අසුචි ගොඩේ රඳින්නා වගේ පොත්තපාද පරිබ්‍රාජකයා මේතරම් බුදුරජාණන් වහන්සේ අනුපිළිවෙලින් සංඥා මට්ටම් යන හැටි දක්වලා තියෙදිත් ආයි ගිහිල්ලා ආත්ම දෘෂ්ටියට බෑ. නමුත් බුදුරජාණන් වහන්සේ අරකට උත්තර දුන්නේ මෙහෙම. ඉස්සෙල්ලා කිව්වා ආයි ඔබ මොකද්ද ඔබ ආත්මය හැටි සැලකන්නේ? ඔන්න එතකොට පොත්තපාදට උත්තර දෙන්න වෙනවා. ඔබට කියන්නේ පටිපුච්ඡා ව්‍යාකරණීය ප්‍රශ්න කියලා. සමහර ප්‍රශ්න තියෙනවා සමහර ඒවාට කෙලින්ම උත්තර දෙන්න පුළුවන්. සමහර ඒවාට අර විදිහට ප්‍රශ්න අහලා පිරිසුදු කරගන්න ප්‍රශ්න මොකක්ද කියන්නේ කියන ඒ විදිහ එකක් මේ. එතකොට මොකක්ද මේ ආත්මය කියන්නේ? ඔන්න පොට්ටපාද ඒකට නිර්වචනයක් දෙනවා. මම කියනවා ආත්මය ඕලාරික රූපී චතර මහා භූතයන්ගෙන් සමන්විත බලු ආහාර අනුභව කරන එකක් කියලා. කොටින්ම කියොත් මේ ශරීරය. මේ ශරීරයේ සාමාන්‍ය තත්ත්වයයි ඒක පොට්ටපාද එතෙන්දී ආත්ම හැදියක් ගන්න. මොකද බුදුරජාණන් ප්‍රකාශ කරනවා පොට්ටපාද ඒක නම් ඔබේ ආත්මය ඒ ඔබ කියන ආත්මය වෙන එකක් මං කියන මේ සංඥා වෙන එකක්. මොකද හේතුව? ඔන්න දක්වනවා. මං කියන මේ කියන සංඥාවේ තියෙන මේක මේ විදිහ ධර්මතාවක්. ඒකා සංඥා. ඒ ඕගේ කතාවක කෙසේ වෙතත් තත්ත්වය මේකයි. ඇතැම් සංඥාවෝ උපදි ඇතැම් සංඥාව නිරුද්ධ වේ. එහෙම නැහැ නැත්නම් මෙන්න මෙහෙම කියනවා. අඤ්ඤාව සංඥා උප්පජ්ජಂತಿ අඤ්ඤාව සංඥා නිරුද්ධಂತಿ. ඒ විදිහටගෙන අඤ්ඤාව සංඥා උප්පජ්ජಂತಿ අඤ්ඤාව සංඥා නිරුද්ධಂತಿ කියන්නේ එක් සංඥාවන් කොටසක් ඇතුල් වෙනවා වෙන සංඥාවන් නිරුද්ධ වෙනවා. මේක හරි ගැඹුරු කාරණයක්. මොකද ඒ කියන මොහොතක් වාතාව වෙනස් වෙනවනේ. එතකොට අපි ටිකකට හිතමු ප්‍රථම ඥාණයටපත් වුණු අවස්ථාවේ තියෙන සංඥාව නොවි ඒක ඉක්මවන අවස්ථාවේ තියෙන්නේ. චිත්තනය තුලින් වෙනස් වෙනනේ. අන්න ඒකයි මේ කියන්නේ. එතකොට අඤ්ඤාව සංඥා උප්පජ්ජಂತಿ අඤ්ඤාව සංඥානේ විඥාන්ති කියන එක සිංහලට නැගුවා කියන්නේ
Eka sanya mati mak ya tiennau wen sanya mati mak neti beli ama. Eka tulah, atma katawa di dak nea kini ka. Oh neti kalo pertapa di kini, nea nea manu kini nawa, nea atma manu umi gila. Manu umi, mulu angga pasang ya indriya eti, deh kia nea ada rupa dhan patya nea hangwan, ego langga sankalpi. Eka ima ma atma gila ka. Eto kalo dak bulan sakin, ihe manang atma, eh, oh kia nea man kia nea sanya wen eka kubu kina atma. Ilante ieno eka beri unama, manu kia nea atma arupi sanya meyo, arupa sanya weti arupa tapi. Ek budhila jahansi ekat kiyo, ek iya naam ekat nevi, miten titi ne sanya prashnya kiyo. Kiyo wata pasi unna, ilante kotta baadja karke yagana deyat netu ahano budhila jahannu ati. Bahagya tunna anza mada denegane beri teme sanya wa atme de, aya sanya wa ne kati atme kaddi kiyo. Budhila jahansi kiyo no, kotta baadja oba teke terung gane be, muka doba anya drushtya kargen anya acharya run yata te inna kene kutte me dharma neke terung gane be. Onni tukat kotta baadja han. Bahagia tunnal, mata ini kita terungkan dengan nama mata ini, kita utar dengi. Jika orang ini lari terbaik kenal orang ini terima, potkiyona pinno tuh tahu mana. Ati, budhila janwa sete, sam buho dina terbaik kerbu, obya kata pertanyaan kita, petik kata bu pertanyaan dahal. Apa niaga kena kalim desa awal kita tino. Ayi budhila janwa sini petik ini tiba. Jadi orang itu orang bertanya di orang ini pertanyaan terbaik kan, monod, kita ini salah kan? Loke sada kali ke, niya pamanak sate ani siapa lebol? Loke, mana tuh loke sada kali ke nuwe? Ilangnya dek, itu nih ubat obat itu keprasnya kita tim. Ilang kita tienna, toke kerewala tienna aja, toke kerewala tienna dah itu ubat obat itu dua dua. Ilang kita tienna, tang jiwang tang sari nang anjang jiwang anjang sari nang jiwe ay sari ay, ekai, himna tang jiwe ay neka, ne tang jiwang tang dah jiwe sari ay, ekai, himna tang jiwe kerja kerja na atme, atme anika sari ay anika, ekai ubat obat. Ilang kita tienna satu skut, tapi kira kira satu terpom. Tatah kita tienna, maring matu wei. Marin matu novei, marin matu vei saha novei, marin matu vei novei novei novei. Itu kota mengis dekon satrekon prasna velai ehk ingwat budhura jana te kong karan beri. Ehk ingwat kong karan beri. Ehk ni sa budhura jana se eo koma petta ginti uwa. Sama tenam ee prasna naga naavastha budhura jana se eka abhya akata keela. Mama eva to pilitu kelim pilituru denna keela eva prasna ivas kere. Anna eva padhanam verdi nisa. Eva padhanam verdi nisa. Itu kau tinjau mana, pertapaan. Hebat ibu jangan hanseki, ahana ibu jangan hanseki pertapaan. Itu kau bahagia tinjau hansi, mukut ekant terwasi itu nama desa nak keliru. Oh, mama desa nak keliru. Dukha, samudhi, nirodha, mal, ekant itu desa nama. Arah mama kat tengen tiu atas. Ia itu pertapaan, kira. Ibu rekan ane sakat, paling minyak sakat, cami udita. Eh, metan bahagia, metan sugat. Kira, ah ini tamai bahagia tinjau hansi, mana dengan pulua. Kira, dan begini bahagia tinjau hansi, beri ayat kamera kena kira. Am kisah sanya adu, na budhila jangan nasi sampai itu pati wajib nai, punya sahaja ni negirlah, pitas wajib. Dia itera yar pertapaan ke pilih se, prahib dadu ke pilih se pertapaan, watakaragan nai, itu nakiye nai hati ada, wacanya nai meti ulwali ingani nu petangga ta, vivecanya kerana petangga ta, ayah bahawa jauh tu nai, saman jauh tu nai, kini kini kita, eva ni tan sugat, eva ni tan bhagwat kini nai, apat nama pilih nai, ikat kita kelim pilih surat dun nai, mana pertapaan tu, tarha kerana ham pertapaan tu mungkin kini nai. Mata ini naya ekan terpilih suruh dunia bawa abjad kata pertanyaan. Namun, sama dengan gawat, sama dengan bahu gawat ini, satu ketika dah desa nak kerana dharma niat kita tak mati kuli dino. Ikan ista, kisah zaman ini nuan etik, ibang ini okian kote mami iwa, anu muda nuan ini kum. Anu itu kote api ni kerja mani kawat tiada nak nara gay, sakat cawari itu ni berat. Unne ikan ini dalam jalan kawat ikat sidder no, esut esanda hana ni langit mihman. Dina dekat tuan kita pasti. Cita hati sahari putte kian adu gua kuki putte. Cita hati sahari putte sah, putte bade pada belajar kelan dina nama, budra jangan sulit kena. Aw. Evi la palem ini mukutte bade pada belajar kaki uye. Bahagia dunia seida, bahagia dunia se wedi hati, memagi mempiri sekat tuan matang honda temani nama petang datta. Kila, uhamah ekhatan teri gua budra jangan sekian nama. Putte bade, okkama. Andai, acak kukai, andeu, itu nanti asnya, obat itu cerai asipin, kila, botte pada itu kila, orang ada buat asipin, kena, mahu isin, ekang siwa dharma desa nak kelakikinu, ane ekang siwa dharma desa nak kelakikinu, kila arkaarni, tahurukar, unnie awastha bujangan, samitu karni kelipat, diripatkanu, oya atmu prasnya kelipat, taman wahan sege, adhyaki makpagi, bujangan seperkasikanu, aten, semna brahmani ninna, minne mihma drushtiya diripatkanu, mihma wadya kanan, makadde. Ekan tersuki atta para ekan tersuki arogo atta para marna. Ia ni marin matu ni atme marin matu ia atme nirogi ekan tersuket atte gede patte nuai kira. Uhum kira ni
සමනක් බ්‍රාහ්මණින් ඉන්නවා. විනාඩ පුත්‍රයන් හිත ප්‍රකාශ කරනවා. පොට්ටපාද මම ඒ අය ළඟට යනවා. ගිහිල්ලා අහනවා ඒගොල්ලන්ගෙන්. දැන් ඔයගොල්ලෝ කියන ඔය ඒකාන්ත සෝබෙලෝ කියනවා මරණින් මතු ඒකාන්ත සුඛ ඇති ආත්ම tattweකට යනවා කියලා. ඔයගොල්ලන්ගේ ඒ යම් ඥාන දර්ශනයක් තියෙනවද එහෙම tattya තියෙන බවට. එතකොට ඒගොල්ලෝ නැතේ කියනවා. විනාඩ පුත්‍රයන් හිත අහනවා. ඔය කට්ටිය එක දවසක් එක රැයක් අද දවසක් අද රැයක් ඒකාන්ත සුඛයක් වින්දනය කරනවද? නැහැ කියලා. ඊළඟට අහනවා ඔයගොල්ලෝ දන්නවද ඒකාන්ත සුඛ ලෝකයට යන ප්‍රතිපදාව? දන්නේ නැහැ කියනවා. ඊළඟට අහනවා ඔයගොල්ලන්ට අහන්න ලැබිලා තියෙනවද ඒකාන්ත සුඛ ලෝකයේ උපන්න දේවතාවුන් කියනවා මෙන්න මෙහෙම අපිත් මෙතෙන්ට ආවා ඔන්න එතෙන්ට එන්න කියලා එහෙම කියනවා? ඒත් නැහැ. එතකොට බුදුහාමසක එහෙනම් පොට්ටපාද තේ දැන් එතෙන් දිහා ආර පරණ කතාව කියලා පොට්ටපාදකින් අහන්නේ. පොට්ටපාදේ මඳුවේ කතාව එහෙමනම් හේතු යුක්ති නැති උදාහරණ නැති පදණක් නැති කතාවක් නේද කියන එකට අමුතු වචනයක් එතන ඉදිරිපත් කළ තිනු අප්පාටි හිරික කියලා. අප්පාටි හිරික කියලා කියන්නේ පින්වතුනි දිනහැර දක්වන්න හේතු සාධක නැති මතයක් කියන එක. පදණක් නැති මතයක්. එතකොට පොට්ටපාදත් එකම කියන ඉසේ ඒකාන්තින්න ස්වාමීන් මේක අප්පාටි හිරිකයි. ඔන්න ඊළඟට අප්පාටි හිර කියන වචනය තේරුම් කරගන්න බුදුරජාණන්සේ අමුතු උපමා දෙකක් දෙනවා. ඒ උපමා නම් මේ පින්වතුන්ට අමතක වෙන්නේ නැහැ ඇදී. මොකද්ද මෙන්න පළමෙනි උපමාව බුදුරජාණන්සේ කියනවා. අන්තිසි පුරුෂයෙක් කියනවා මම මේ ජනපදයේ ජනපද කල්යාණි කැමැති මම බොහොම ඇලුම් කරනවා කියලා කියනවා. කිව්වහම නේ අනිත් අය අහනවා දැන් ඔබ දන්නවද මේ ජනපද කල්යාණි ක්ෂත්‍රීය බ්‍රාහ්මණ ආදී කුලයේ නම් කුලයකද කියලා කුලබෝත්තරද දන්නේ නැහැ. නම ඒවා මොකද දන්නේ නැහැ. උහද නිතිද කළුද තලිරෙද්ද ඒකත් දන්නේ නැහැ. කොහේ ඉන්නවද කියලා ඒත් දන්නේ නැහැ. එහෙනම් ඔය ඔය නොදන්න නොදකින ජනපද කල්යාණිකට නේද ඔය අනිත් කෙනා අන්නේ. එතකොට ඒක තමයි අප්පාටි හිරික කියලා කියන්නේ. කිසිම තමහට දින හැර දක්වන්න බැරි විදියට. කව උපමා බුදුහන්සේ දාන. යම් කිසි පුරුෂයෙක් සතර මහා සංධියක ඉනිමගක් බඳි. ඉනිමගක් හදනවා ප්‍රාසාදයකට නැගි. මිනිස්සු ඇවිල්ලා අහනවා දැන් ඔය ඉනිමග හදන්නේ යම් කිසි ප්‍රාසාදයකට නැගින්නේ. ඒ ප්‍රාසාදය කොහෙද තියෙන්නේ? නැගින්නේද පටහිරද දකුණේද උතුරේද දකුණේද? දන්නේ නැහැ. ඒක උසද මිදිද ඒකත් දන්නේ නැහැ. එතකොට එහෙනම් ඔබ නොදන්න ප්‍රාසාදයකට ඉනිමග බඳි. අනිකුත් කියන්නේ කියන්නේ අර පද නම් නැති කතාවක් කියන එක. ඉතින් ওই ටික ප්‍රකාශ කරන කරලා ඊළඟට ඒ මේක ප්‍රකාශ කරාට පස්සේ ඊළඟ බුදුරජාණන් වහන්සේ උන් ශාසනයේ අර රූපාරූප ධ්‍යාන දිහා බන ශාසනයේ රූපාරූප ධ්‍යාන පිළිබඳ සංකල්පය මේ විදිහට ඉදපත් කරනවා. පොට්ටපාද මම කියනවා ආත්ම ප්‍රතිලාප තුනක් තියෙනවා. අමුතු වචනයක් ඉදිරිපත් කරනවා. ආත්ම කතාවනේ දැන් තියෙන ආත්ම ප්‍රතිලාප. අමුතුම වචනයක් එතන තියෙනවා. පොට්ටපාද ආත්ම ප්‍රතිලාප තුනක් තියෙනවා. මොනවද තුන? ඕලාරිකෝ රූපී අර කියාපුවා ඒවම තමයි. නමුත් ඒව ඉදිරිපත් කරන්නේ ආත්ම ප්‍රතිලාප හැටියට. ඕලාරිකාත්මය කියලා කියන්නේ මේ ශරීරයේ ආහාරයෙන් යැපෙන මේ ශරීරයේ මනෝමය ආත්මය කියලා කියන්නේ රූප tattya. ඊළඟට අරූපී අරූපෝ ආත්මය. ඒකට බුදුදහම කියන ආත්ම බහ ආත්ම ප්‍රතිලාප තුනක්. මේ ප්‍රතිලාභ කියන වචනේ ගැන හිතලා බලන්න. ප්‍රතිලාභ කියන එක මේ සමාජයේ තියෙන එකක් නේ. ප්‍රතිලාභයක් ලැබෙන්නේ යම් කිසි දෙයක් කරාට පස්සේනේ. මෙතන මොකද්ද කරන්නේ? ශික්ෂා. එතකොට මේක ශික්ෂණය තුලින් ඇති වෙන දෙයක් කියන එක හඟවන්නයි බුදුරජාණන් වහන්සේ අත්ත ප්‍රතිලාභ කියන වචනේ මෙතෙන් කියදී. පොට්ටපාදල අනිත් කට්ටිය යදු අත්තා කියන වචනේ වෙනුවට මේ ධ්‍යාන tattve විස්තර කියන්නේ බුදුරජාණන් වහන්සේ ඉදිරිපත් කරන්නේ අත්ත ප්‍රතිලාභ. මොකද ශික්ෂාවෙන් ඇති කරන්නේ. ඔන්නේ නැට ඒ හඳුන්වනවා එතන ආකල්පය පිළිබඳ විශාල වෙනසක්. තමී ආත්ම ප්‍රතිලාභ අර විදිහටමයි බුදුරජාණන් ස්පින්නු කරන්නේ. කලින් කිව්වනේ ඒ සතර මහා භූතයෙන්ගින් හටගත් මේ රූපී ඒ ආත්ම ප්‍රතිලාභයේ එකක්. ඊළඟට අනිත් එක මනෝමය ඉන්ද්‍රියන් සහිත ඒ ආත්ම ප්‍රතිලාභය දෙවෙනි එක. තුන්වෙනි එක අරූපී සංඥාමය ආත්ම ප්‍රතිලාභය. නමුත් ඒක කියලා එතනින් නැති වෙනවා බුදුරජාණන් ප්‍රකාශ කරනවා. මම ඒ මනෝ මේ ඒ ඕලාරික ආත්ම ප්‍රතිලාභය ප්‍රහාණය කිරීම සඳහා ධර්මයේ දේශනා කරනවා. ඒ ප්‍රහාණය කිරීම තුළින් කැලස් ධර්ම ඉවත් වෙලා සිත පිරිසිදු වෙලා ප්‍රඥාව එතනම ලබා ගන්නවා. අන්න දැන් මතක් කරගන්න මම අර සංඥාගේ ගැන කියපු කතා. ප්‍රත්‍යේ ප්‍රථම ඥානිනුත් පුළුවන්. ඒ එහෙම නැත්නම් රූප ඥාන වලින්ුත් පුළුවන්. ඒ එහෙම නැත්නම් ඒ අරූපී ඒ තත්වයෙන් උනත් ඒ විදර්ශනාව යෙදුවනම් ඒ යන්න පුළුවන් නිමෙට. ඊළඟට කියන මනෝමය ආත්ම ප්‍රතිභාවයේ ප්‍රහාණය මන් දක්වනවා. ඒ කියන්නේ රූප ඥාන තුලින් ඊළඟට අරූප ඥාන ඒවයි ප්‍රහාණය මන් පින්නු කරනවා. ඒ තුලින් ප්‍රඥා පාරිශුද්ධිය මතු කර ගන්න පුළුවන් කියලා. අහම් ප්‍රකාශ කරනම් ඔන්න ඊළඟට එන්නේ චිත්ත හතිසාරිපුත්තගේ ප්‍රශ්න වාරය. එතන ඉඳලා තමයි ඇත්ත වශයෙන්ම ගැඹුරු හරියක් කියන්නේ. චිත්ත හතිසාරිපුත්ත අහනවා ස්වාමීනි ධම්ම අවස්ථාවක ඔය කියන
ඕලාරික ආත්ම ප්‍රතිලාභය තියෙනවා නම් ඒ අවස්ථාවේ මනෝමය ආත්ම ප්‍රතිලාභය අසත්‍යද? ඒකට යෙදෙන මෝහ කියලා හිස්. ඒක නැත් අරූප ආත්ම ප්‍රතිලාභය ඒ වෙලාවේ හිස්ද ඒ වෙලාවේ නැද්ද? ඒ වගේම අනිත් එකටත් අහනවා. දැන් මනම් වෙනාලක මනෝමය ආත්ම ප්‍රතිලාභය තියෙනවා නම් ඒ වෙලාවට ඕලාරික ආත්ම ප්‍රතිලාභය නැද්ද? අරූප ආත්ම ප්‍රතිලාභය නැද්ද? ඊළඟට අරූප ගැනක් කියනවා. යම් වෙලාවක අරූප ආත්ම භාවයේ ප්‍රතිලාභය තිබෙනකොට ඒ වෙලාවේ අර අනිත් දෙක නැද්ද? ඔන්න එතකොට ඔන්න ගැඹුරු පැත්තකට යන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා. චිත්ත යම් අවස්ථාවක ඕලාරික ආත්ම ප්‍රතිලාභය තිබේ. ඒ අවස්ථාවේ එක මනෝමය ප්‍රතිලාභය කියලා අන්න 아무තු වචනයක් වෙන හොඳට මතක තියාගන්න. සංඛං ගච්ඡති. සංඛා කියලා කියන්නේ පින්වතුනි සංඛං ගච්ඡති කියන්නේ ගිනීමට යයි කියන එක. සංඛා සමඤ්ඤා පඤ්ඤාති කියන්නේ ලෝකයේ ව්‍යවහාර වචනවලට යොදන පදයක්. සංඛං ගච්ඡති කියලා කියන්නේ හඳුන්වනු ලැබේ, කියනු ලැබේ කියන එක. එතකොට බුදුරජාණන් ප්‍රකාශ කරනවා යම් අවස්ථාවක පෝලාරික ගොරෝසු ආත්ම භාවයේ තියෙනවනම් ඒ වෙලාවේ ඒකට මනෝමය ආත්ම ප්‍රතිලාභය කියලා ඇටියට ගිනීමට නොයයි. එකට එකට ඒ විවහාරය යොදන්නේ නැහැ. අරූපාන් ප්‍රතිලාභය කියලා කියන්නේ. ඒ වගේ මනිට්‍ය වගෙනක් කියන ධම්ම අවස්ථාවක මනෝමය ආත්ම ප්‍රතිලාභය තිබේද? ඒ වෙලාවේ ඒක ගණන් ගන්න ලබන්නේ නැහැ. ඕලාරික ආත්ම ප්‍රාර්ශනනවා අරූප හැටියට. අනිත් ගැන හිතාගන්න අරූපාන් භාවයේ තියෙනකොට අනිත් දෙක නැහැ. ඔය ගැඹුරු කාරණයක් ඔතන තියෙන්නේ කාලාත්‍රියේ පටලවා ගැනීම පිළිබඳ කාරණයක් නේ බුදුහා රජානන් වහන්සේ චිත්ත ගෝපති චිත්තහස්තර පුත්‍රයාට තේරුම් කරන්න යන්නේ. ඒක කවදුරට තේරුම් කරන්න බුදුහාන්ස ඕන්නේ ඊළඟට ප්‍රති ප්‍රශ්න නගන චිත්තහස්තර පුත්‍රගෙන්. දැන් චිත්ත සම් කෙනෙක් ඔබගෙන් අහුවා. ඔබ අතීතයේ හිටියද? නොහිටියා නොවේ නේද? අති අනාගතයේ ඔබ ඉන්නවා නේද? ඔබ ඉන්නවා නොඉන්නවා නොවේද? වර්තමානයේ ඔබ සිටිනවා නේ? සිටිනවා නොසිටිනවා නොවේද? ඔන්න එතකොට මෙතෙන්දී අමාරුයි මේ ව්‍යාකරණය සිංහල ව්‍යාකරණයේ තියෙන හැටියට මම ඒක නිසා පොතේ එන භාෂාවෙන් කියන්න වෙනවා සිංහල එතනගෙනකොට. එතකොට මම ඔන්න සිත් හත්තිසාරි පුත්තු කියනවා එහෙම අහුවත් භාග්‍යතුන් වහන්සේ මම මෙහෙමයි පිළිතුරු දෙන්නේ. මම අතීතෙහි වූයෙමි. යන්නේ සිටි මම වුණා. මම අතීතෙහි වූයෙමි. නොවූයෙමි නොවේමි. මම අනාගතෙහි වන්නෙමි. නොවන්නෙමි නොවේමි. මම වර්තමානයේ වෙමි. නොවෙම් නොවෙමි. තේරුම් ගන්න පුළුවන්ද මේ පින්නතුට? මේ කාලත්‍රයේ පටලවාගත්තු එක ඒක පෙන්වන්නේ මේ බුදුරජාණන්සේ ප්‍රතිප්‍රශ්නය නැගුවේ. එතකොට මේ චිත්තකෙම කියවෙනයි බේතම. කවුරුවත් ඇහුවොත් අතීතයේ විතර දෙහිතේ කියලා අතීතයේ ඒක අතීතයේ මම වූයෙම් නොවියෙම් නොවෙමි. අනාගතේ වන්නේමි නොවන්නේම් නොවෙමි. වර්තමානයේ වෙමි. ඔන්න එතකොට බුදුරජාණන්සේ ඊළඟට ප්‍රකාශ කරනවා අර මේ ඔක්කොම එසේම ඔන්න ඒක තහවුරු කරන බුදුරජාණන්සේ ඒ යම් වෙලාවක ඕලාරික ආත්ම ප්‍රතිලාභය වී ඒ වෙලාවේ ඒකට මනෝමය ප්‍රතිලාභය කියලා සංඛ්‍යාවට ගැනීමිනු ගිනීම තියෙන්නේ නැහැ. අරූපාරික ආත්ම භාවයක ගිනීම තියෙන්නේ නැහැ. මේ වර්තමානයේ යම් ලෝකයා තුල තියෙන මුලාව ආත්ම දෘෂ්ටියට හේතු උනේ කාලාත්‍රයේ පරිලවා ගැනීමයි. අතීතයක් තියෙනවා අනාගතයක් තියෙනවා කියලා හිතා ගැනීමයි. ඒ දෘෂ්ටියයි මේ බුදුරජාණන්සේ බින්දින් හදාන. ඉතින් මෙන්න මෙහෙම ප්‍රකාශ කරනවා ඊළඟට ඒක ඔන්න ඊළඟට දෙනවා මහා පුදුම උපමාවක් බුදුරජාණන් වහන්සේ මේක තේරුම් කරන්න. ඒකනම් මේ පින්නතුන්ට ඉතාමත්ම උපකාර වෙයි මේ කියාපු ගැඹුරු ධර්මයේ තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා මේ චිත්ත හත්තිසාරි පුත්‍රයාට මේ කාරණය ඉස්තු ගන්වන්න. යම්සේ චිත්ත ඔන්න උපමාව දෙනවා. එළගෙනගෙන් කිරිත්, කිරි වලින් දීකිරිත්, දීකිරි වලින් වෙඬරුත්, වෙඬරු වලින් ගිතෙළුත්, ගිතෙළුන් ගිතෙල් වලින් ගිතෙල් මණ්ඩයක් ලැබේ. යම් වෙලාවක ගිරි තිබේද? ඒ වෙලාවට ඒක දීකිරි කියලා සංඛ්‍යාව තියෙන්නේ නැ, ගිනීම තියෙන්නේ නැ. ඒකට ගීගී කියලා කියන්නේ නැ. ගිතෙල් කියලා වෙඬරු කියලා කියන්නේ, ගිතෙල් කියලා කියන්නේ. කිරි වලට කිරි කියලාමයි කියන්නේ. කීරන් තේර සංකම්බය. ඒක කිරි කියලාමයි කියන්නේ. ඒ විදිහටම ඒක දීකිරි බවට පත් වුණාම යම් කිසි ක්‍රියාසන්තතියක් තුලින් ඒකට දීකිරි කියනවා මිසක් ඒක තුල කිරි තියෙනවයි කියලාවත් ඒක ඇතුලේ අනාගතයට එන්න තියෙන ගිතෙල් තියෙනවා කියලාවත් හිතන්නේ නැ. මේක දැන් මේ පින්නතුන්ට තේරුම් ගන්න මම පුංචි උපමාවක් කියන්න. මේ ඒක මේ තව තාම නෑ මේ සාකච්ඡාව යන නමුත් අතීතයේ කතාවක් කියන එක බටහිර සාහිත්‍යයේ එක්තරා ලෝභ මිනිසියෙකුට හිටියලු රත්තරන් බිත්තර දාන තාරාජා. එතකොට දවසට එක බැරි මේ දාන මේ ලෝභ මිනිසයාට හිතුණා හෙට දාන අනිද්දාට දාන බිත්තරක් ගන්න කියලා අර සතාගේ බඩ පැළුවා. අන්න මේ වගේ දෙයක් අනාගතයක් තියෙනවා කියලා හිතිනවා. අතීතයක් තියෙනවා කියන්නේ. ඒක බුදුහාම මේවා ව්‍යවහාර පමණයි. ඉතින් ඒ වගේම මේ දදි කියන අර
kiri anagatiye di ara tattiye patthuna panite eka thula gitel kiyala hita ganima waradi eka kiywa ehem prakash kala ona buddhayanase hakulu wala dakwana maha puduma paati me okkoma itima koho citta loka samanya loka niruttiyo loka vohara loka panyatyo yahai tathagato voharati aparama maha puduma paati me citta me okkoma loka vyavahara loka nirutti loka pranyatti මේ ඔක්කොම මේවා තථාගතයන් වහන්සේ මේවා පාවිච්චි කරනවා විතරයි ව්‍යවහාර කරනවා පමණයි මේවා ග්‍රහණය කරන්නේ අපරාමස දැන් මේවා ග්‍රහණය කිරීම තුලින් තමයි අර අවුල හදාගත්තේ තමන්ම මේ වචන අඳාගත්තා එක අවස්ථාවක අපි මේකට කිරි කියමු එක අවස්ථාවක තව දේවල් දීගිරි කියමු වෙඬරු කියමු එහෙම හදාගෙන ඉවරලා ඕක තුල දීකිරි වලින් වෙඬරු ආවද වෙඬරු වලින් දීකිරි ආවද උතනම තමයි ಭಾರತೀಯ දර්ශනය හිරවෙල තුනේ ඔක ගැඹුරු නාස් දර්ශනය ගැන කියනවනම් ඒකත් ඔය තයි කිරියාදී උපනිෂද් ග්‍රන්ථ වල සඳහන් වෙනවා මේ පංචකෝෂ කියලා මතය ඒ කියන්නේ මේ ආත්ම සත්ව පහක් එකන දක්වනවා එකක් තුල එකක් අන්න මේ ප්‍රාණමය එකක් ඇතුල එකක් හරියට ඇදලා ගන්න වගේ කොපු තිනාදි අන්නේ ඉදී කොපු සංකල්පිකට යනවා ආත්ම සංකල්ප ආත්ම අර කියාපු කාලත්‍රයේ පටලවා ගත්තු. ඒකට ඒක බුදුරජාණන් වහන්සේ මෙන්න මේ පාඩයෙන් මේවා ලෝක සමඤ්ඤා ලෝක නිර්ුක්ති ලෝක ප්‍රඥාප්ති පමණයි. මේවා තථාගතයන් වහන්සේ මේවා පාවිච්චි කරනවා, ව්‍යවහාර කරනවා නමුත් ග්‍රහණය කරන්නේ දැඩිව ගන්න. ඒ දැඩිව ගැනීම තුලින් තමයි අර හේතුඵල ප්‍රශ්නය තියෙන්නේ. හේතුවයි ඵලයයි අතර හේතුව කලින් උපන්නද හේතුව හේතුවල තුල ඵලය තියෙනවද ඔන්න ඔය පැටලෙල්ලයි ಭಾರತೀಯ දර්ශනයේ මේක තියෙන්නේ. ඉතින් මේ ටික කිව්වට පස්සේ ඔන්න වෙන ආශ්චර්ය බලන්න. මේ කියපු පාඨයේ වටිනාකම කෙටියෙන් මම සඳහන් කරන්නම් ඊට කලින් කොයි තරම්ද කියතොත් මේ නූතන වාද විද්‍යාඥයින් දෙදෙනෙක් ලියාපු ඉතාමත්ම ප්‍රාමාණික ග්‍රන්ථයක උපුටා දක්වනවා මෙන්න මේ පොට්ටපාදි සූත්‍රයේ කිරි උපමා දක්වලා එයා පුදුම ප්‍රකාශ කළා අවුරුදු 2500කට කලින් මේ විදිහේ දැන් වාද විද්‍යාඥයින් අවදීන සත්‍යයක් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා කියන ඉතින් ඒ විදිහට ප්‍රකාශ කළාට පස්සේ ඔන්න එතකොට ඉතින් පළමුවෙන්ම පොට්ටපාද ප්‍රකාශ කරන්නේ මේකයි අතිවිශිෂ්ටයි සෝමි අතිවිශිෂ්ටයි සෝමි යම්සේ සාමිනි යටි කුරුකුර කළ දෙයක් උඩුකුර කරන්නේ නේද දැසී තිබුණු දෙයක් විවෘත කරන්නේ නේද මංගුලාවකට මංගය දක්වන්නේ නේද ඇස්සැත්තෝ රූප දකිත්වා යන්තු හිතෙල් පහනක් ගලවන දෙසේම භාගතුන් වහන්සේ මේක ආකාරයෙන් මේ ධර්ම දේශනා කළා තම භාග්‍යතුන් වහන්සේ සරණ යන ධර්මයේ කියලා මම දිවිහිමියෙන් සරණ ගිය උපාසකෙක් කියලා දරාගන්න කියලා පොට්ටපාද පරිද්දාජික ප්‍රකාශ කළා ඊටත් එහා ගිය චිත්ත පතිසාරිපුත්ත අර වගේම වාක්‍යයෙන් ප්‍රසාදයේ පළ කළා චිත්ත පතිසාරිපුත්ත මේ ශාසනයේ පැවිද්ද උපසම්පදා වේillaහි බුදුජානනාථ පැවිදි උපසම්පදා දීවදාලා උපසම්පා උපසපන් වූ නෝබෝ කලකින් චිත්ත පතිසාරිපුත්ත ස්වාමීන් වහන්සේ මේකෙට ගිහිල්ලා දැඩිව වීර්ය වඩලා භාවනා කරලා අරහත්ත්වයටපත් ඔන්න සූත්‍රයේ කියලා. ඉතින් දැන් මේකෙන් තව ඉතිරි සියන විනාඩි කීපය තුල තවත් ගැටළු විදිහේ දේවල් තියෙනවා අපි මෙන්න මෙහෙම ටික ටික කියමු. දැන් මේ අර කියාපු සංඛා සමඤ්ඤා පඤ්ඤාති කියන ඒ වචන කීපය සඳහන් වෙන වටිනාම සූත්‍රයක් තියෙනවා සංයුත් සංගයේ නිරුත්තිපත සංයුත්තේ හැටියට. එතෙන්දී කෙලින්ම බුදුරජාණන් වහන්සේ මේ කාලත්‍රයේ පටලවා ගැනීම අවුල පිළිබඳව ප්‍රකාශ කරන මෙන්න මෙහෙම. තයෝ මේ භික්කවේ නිරුක්තිපත අධිවචනපත පඤ්ඤාතිපත මහණෙනි මේ මේ හිතාගන්න නිරුක්ති අධිවචන ප්‍රඥාප්ති කියලා කියන්නේ මේ දැන් ලෝකීය පාවිච්චි කරන භාෂාවටයි. එතකොට මහණෙනි නිරුක්ති මාර්ගය අධිවචන මාර්ගය ප්‍රඥාප්ති මාර්ග තුනක් තියෙනවා. එකකට එකක් පටලවා නොගත යුතු වෙන මෙන්න ඒව පෙන්වුම් කරන්නේ මෙහෙම බුදුරජාණන්සේ ප්‍රකාශ කරන එතෙන්දී යම් රූපයක් අතීතෙද නිරුද්ධෙද වෙනස් වෙලා තියෙනවද ඒකට කියන්න ඕනේ අපෝසි කියලා විය කියන එකට ඒකට කියන්නේ නෑ වන්නේ කියලා කියන්නේ කියන්නේ වෙනවා කියලා කියන්නේත් නෑ එහෙම නැත්නම් තියෙනවා කියලා කියන්නේ ඒකට යොදන සංක්ෂාර ඒක අහෝසි කියලයි සංඛා සමඤ්ඤාපන් ඒ වගේම හිතාගන්න යම් රූපයක් අනාගත නම් ඒකට කියන්නේ භවිෂ්‍යති පාළි වචනේ වන්නේ කියන වන්නේ කියන වන්නේ කියන මිසක් ඒක වුණයි කියලා කියන්නේ නැහැ තිබුණයි කියලා කියන්නේ නැහැ ඒ විදිහම සැලකගෙන යන වර්තමානයේ යම් රූපයක් තියෙනවා නම් ඒකට ඒක අර කියාපු අනිත් කාල දෙකේ යොදන්නේ නැහැ ඒ විදිහටම පංච උපාදාන ස්කන්ධය පිළිබඳව මේ සූත්‍රයේ කියලින් බුදුදහම ප්‍රකාශ කරනවා ඒ ප්‍රකාශ කරන්නේ ඒ කියලා මේ දැන් ඒක තහවුරු කරනවා
අතීතයේ අනාගතයේ වර්තමානයේ දම් ඥානවන්ත ශ්‍රමණ බ්‍රාහ්මණී නින්නවන ඒ අය මේ කාලත්‍රේ පැටලවා ගන්නේ නැහැ අතීතයේ ගිය ගිය දේට තියෙනවා කියලා කියන එක මුලාව අනාගතය ආවේ නැහැ අනාගතයේ ඒ වෙලාවට සත්‍ය වෙන්න පුළුවන් අන්න එතෙන්ද බුදුරජාණන් පෙන්වු කරන්නේ ඒ අර එක්කෙත් ආත්ම ප්‍රතිලාභයේ ඒ අවස්ථාවේ තන විශේෂ වචනයක් මට කියුන්නේ නැහැ තස්මින් සමයේ ඒ අවස්ථාවේ අන්න එතන සුවිශේෂයි අරූපාත්ම ප්‍රතිලාභය තියෙන වෙලාවේ ඒ තස්මින් සමයේ ඒ මොහොතේදී ඒ වෙලාවෙත් එකට කියන්නේ අනිත්‍යව අනිත් නම් කියන්නේ මේ වගේ මෙතන එතකොට කාලත්‍රයේ පටලවා නොගති යුතු බවයි බුදුරජාණන් පෙන්වු කරන්නේ ඒ පටලවා ගැනීම තුලින් තමයි මේ සක්කාය දිට්ඨිය ඇති වුණේ ඒක වාතාවරණ දෝෂයක් නෙවෙයි මනුෂ්‍යයාගේ කෙලෙස් වල දෝෂ අම්මගේ තාත්තගේ වැරද්ද අම්මා කවුද තණ්හා තාත්තා අවිද්‍යාව අවිද්‍යා නීවරණය තුලින් අර ඝන සංඥාව තුලින් ලෝකයා මේ ලෝකයේ රාශි සංඥාව වහලා දෙයක් ඒක දෙයක් කරලා පෙන්වනවා තණ්හාව තුලින් අරව අලවනවා තණ්හා ලාකින් ඔන්න ඒක තුල ලෝකයා මේ ශාරීරිය පිළිබඳව තියෙන එක නීමකට සක්කාය දෘෂ්ටි කියලා කියන සක්කාය මේ ශාරීරිය තියෙනවා කියලා හිතාගන්න මේක තුල වෙන ක්‍රියාදානේ තානශී කියන එක අමතක කරලා ඒ වගේ තමයි අනිද්දේවලු ඔන්න ඔතනයි ආත්ම දෘෂ්ටිය සංජීලා තියෙන්නේ ඒක එලි කරන්න මේ පොට්ටපාසුගේ මහා පුදුම දේශනාව එතකොට ඒක තුලින් අන්නර ඒ පුට්ටපාදගේ සාකච්ඡා තුලින් පොට්ටපාද අහන්නේ චිත්ත සතිචාරි කුත්‍ය අහන්නේ ධර්මයේ නදත්තනම් අභිත්තහන ප්‍රශ්න එතකොට ඒක තුලම තමයි අර යෝගීනුත් කිර වෙලා හිටියේ ඒ අය යම් තත්වයක් ලැබුවා නමුත් ඒක ගුප්ත ගූඩකයක් කියලා හිතුවා අර විදිහට හේතු ප්‍රත්‍යයන්ගේ නැති වෙන දෙයක් කියලා හිතුවේ නෑ ඒ වෙනුවට තම කිසි ගූඩකයක් කො මෙතන ආත්මයක් කියනොන දන්න ආත්මයක් එහෙම නැත්නම් දෙවියෙක් ප්‍රශ්නේ මේකට ඇතුල් කරනවා මොකක් හරි සංඥාවකනේ මොනේ සංඥාවේ එහා සංඥාවෙන් මිදෙන්න බැරි වුණේ මොකද අරක මේකයි හේතුව සංස්කාර අඳුනගෙන හිටියේ නෑ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ විශේෂම දේ තමයි පටිච්චසමුප්පාදයේත් එක්කම යන අති විශේෂ වචනේ සංස්කාරයි දැන් මෙතන කිව්ව මේ අර සුවිශේෂ තීරණේ ගත්තේ අර භික්ෂුන් වහන්සේ නිතේව චේතයයන් නාදි සංකරේයන් මම මේ චේතනා සංස්කාර වලින් මිදෙන්නෝ චේතනා සංස්කාර වලයි ඒක තුලයි එළිලා හිටියේ ඒකෝ මේකට තව දෙයක් සාමාන්‍ය ගොඩේ උපමාවක් කියතොත් ඒක ඇත්ත වශයෙන්ම විසුද්ධි මාර්ගයේත් දාපු උපමාව දැන් හිතන්න සඩදිය වහාරකින් එතර වෙන්න දොළපාරක් ගලනවා පානමක් නැහැ මොකද්ද කරන්නේ මෙහා පැත්තේ තියෙන ගහයක එල්ලෙන වැලක් අල්ලගෙන පැද්දෙනවා පැද්දිලා එහා පැත්තේට උණ හැටියේ අතහරින්න ඕන අතහරින්න නැත්නම් ආපෝ මෙහා පැත්තේට එනවනේ උන්න ඔබ තමයි එතකොට බුදුරජාණන් වහන්සේ මේ ධර්මයේ පහුරක් කිව්වේ සමත විපස්සනා ආදී අර විදිහට අල්ලගන්න වැලක් පමණයි ඒක එල්ලිලා එහා පැත්තේ ගිය හැටි අතහරින්න හැබැයි අතහරින්න බය එකනේ නියම සංඥා ඉතකන් සීසෝ පැදමින් හිටින් සීසෝ පැදිල්ලක් තිබුණේ අතහරින්න බයයි මොකද ආත්ම සංඥාව ඇතුළත තියෙන නිසා මම නැති වෙයි කියලා නැති වෙන්න මමෙක් නැති බව බුදුරජාණන් වහන්සේ මෙන්න මේ සික්ඛායේ කා සංඥා ප්‍රඥප්ති තුනින් පෙන්වන පටිසම්පාද ධර්මය තුලින් නුයි ආත්මේ දෘෂ්ටිය බිඳින් ඒකයි මේ සූත්‍රයේ මුලින් ඉඳලා අගටම තියෙන මහා පුදුම සූත්‍රයක් ඉතින් යන්නේ ඔබ මාහන එකක් මතක තියාගන්න ඒක තුලින් කල්පනා කරගන්න මෙන්න මේ සක්කාය විච්‍ය පැදීම කියලා කියන පොඩි සද්දය ඇවිල්ලා වෙන දෙයක් නෙවෙයි මේ ධර්ම මාර්ගයේ අර විදර්ශනාව යෙදීම මේ පංචපාදාන ස්කන්ධය පිළිබඳව ඒක තුලින් නිම්ම අවස්ථාවක මේවා නිස්සාරත්වය හෙළිවලා අත හරිනවා නිස්සාරත්වය තියෙනවා අන්නේ බඳු සත්‍යයයි කොට මේ ඒක තුලින් වාර නිරෝධිය ස්පර්ශ කරනවා කියලා කියන්නේ සංඥා වේදිත නිරෝධයෙන් නැගිටින්නේ නිවනට අරහතේ නිවනටයි නැගිටින්නේ මොකද සංඥා වේදිතෙන් නැගිටිනකොට ඒ විචුවට ඇති වෙන්නේ අනිමිත්ත අපනිත ශුන්‍යත කියන ඒ අවබෝධයයි ඒක කියන්නේ නිවන. ඒකට සංඥා වේත නිරෝධ සමාපත්තිය සම්බන්ධ වෙන යම් කෙනෙක් නැගිටින්නේ නිවනටයි. මොකද ප්‍රඥාවයි කියලා වල. ප්‍රඥාව තුලින් තමයි දැන්නේ සීනා ජාති උසිතං බ්‍රහ්මචර්යයන් පතන් පරිණියන් ආදී හැම එකක් කියන්නේ අවබෝධ කරගන්නවා. මෙතන කිසිවක් නෑ. ඉතින් මේ ටික ඇති මේ පින්වතුන්ට තව ඉදිරි දේශනාවල මේවයි අතුරු දේවල් අපින් කියවෙන්නේ ඉඳ තියෙනවා කන තිබුණොත්. ඉතින් මේ පින්වතුන් කල්පනා කරගන්න අද වෙනි වටිනා දේශන අසල පොයේ දවසක අපි ආර චතුරාර්ය සත්‍යයට පදින නොවන පටිච්චසමුප්පාදයේ ඒ අල්ලලා මේ පින්නතුන්ට යමක් කිව්වේ මේ පැයක් ඇතුළත මේ තමන්ගේ භාවනාවට සත හැකියාවක් තිබෙනවා නම් උපකාර
සමතී තමන්ගේ විදර්ශනාවට ඒ අරගෙන තමන් මේ අති භයානක සංසාර දුකින් මිදීමට මේ බණ භාවනා ඒ දිනු පවුණු කරගෙන ඒ උතුම් තත්ත්ව සෝවාන් සකදාගාමී අනාගාමී අරහත් කියන මාර්ග බලට තියෙදින් තුමාම මහන්සි සාක්ෂාත් කරගෙන මේ දේශනාවට උපකාරවත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අවිශේෂිත අගමිතා දක්වාම් තාක්ෂාත් කෙනෙක් ඉන්නවනම් එමු ධර්ම දේශනාවේ ධර්ම ශ්‍රවණය කුසලයක් අනුමෝදන් වීමට යනුමෝදන් වීම තුලින් ප්‍රාර්ථනීය බෝධිගින තුමාම මහන්සි සැනසෙත් ප්‍රාර්ථනා මේ ගාථාතියන් එක්තාවතා චන්හි සම්පතන්ති සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධි සබ්බේ දේවානුමෝදිත්වා බුද්ධන්තු අමතං පදං ආකාශත්ථාදු බුම්මත්ථා දේවානාගමනි පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාශත්ථාදු බුම්මත්ථා දේවානාගමනි පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං ආකාශත්ථාදු බුම්මත්ථා දේවා දුක්ඛපත්තානි දුක්ඛා භයප්පත්තානි භය සෝකප්පත්තානි සෝකා හංතු සබ්බේ පානෝ දුක්ඛපත්තානි දුක්ඛා භයප්පත්තානි සෝකප්පත්තානි දුක්ඛපත්තානි දුක්ඛා මිනා පුඤ්ඤතම් මේන මාමී බාල සමාගමෝ සතං සමාගමෝ තූ යාව නිබ්බානපති මාමී බාල සමාගමෝ සතං සමාගමෝ තූ යාව නිබ්බානපති අබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනාශතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධාං භාවේන සදා සුත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සුත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සුත්ති භවන්තු තේ අභිවාදන සීලිස නිච්ඡං වද්ධා පිචායිනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති නීවචේ අතෝ නිබ්බාන සම්පත්ති නාතේ සමිජ්ජතු ශ්‍රද්ධාවන්ත පින්වතුනි මෙම ධර්මදේශනාව නොමිලයේ පින්නතුන් අතරටපත් කිරීම අපගේ මූලික බලාපොරොත්තුවයි. පින්නතුන් දැන් සවන් දුන් මෙම දේශනය නොමිලයේ වැඩි පිරිසකට ශ්‍රවණය කිරීමට අවස්ථාව සලසා දීමෙන් ධර්ම දානමය කුසල් රැස් කර ගන්නා මෙන් ශාසනාලයෙන් යුතුව ඉල්ලා සිටිමු. ඔබ සැමට තෙරුවන් සරණයි.